Hi guys, කොහොමද ඔයාලට? ඉතින් ඔන්න ඔයාලට පුංචි දැනුවත් කිරීමක් තියෙනවා. මගේ පළමුවන official music video එක ඉක්මනටම ඔයාලට මේ channel එක හරහා දැක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දිගටම channel එකත් එක්ක රැඳිලා හිටියොත් ඒකේ අලුත්ම updates බලා ගන්න පුළුවන්. ඉතින් මම මගේ අලුත්ම සින්දුව අරගෙන ඉක්මනට වෙන්නම්. Hi wow English followers. ඉතින් මම අද කතා කරන්නේ ඔයාලත් එක්ක කොහොමද small talk එකක් අපි improve කරගන්නේ කියලා. small talk එකක් කියලා කියන්නේ සමහර වෙලාවට අපිට conversations විවිධයිනේ අපිට මුණ ගැහෙන පුද්ගලයන්ව අපිට කතා කරන්න වෙන දේවල් වෙනස්. ඉතින් අද මම තෝරගත්ත conversation type එක තමයි හිතන්න ඔයා social media හරහා මෙච්චර කාලයක් පිටරට ඉන්න යාළුවෙක් එක්ක පිටරට ඉන්න පුද්ගලයෙක් එක්ක යම්කිසි සම්බන්ධතාවයක් යම්කිසි යාළුකමක් පවත්ව ගත්තා. ඉතින් ඒ යාළුවා ඔන්න ලංකාවට ඇවිල්ලා finally ඔයාලා දෙන්න meet වෙනවා. අවසානයේ ඔයාලා දෙන්න meet වෙනවා. එතනදී ඔයාලට මොන වගේ දේවල්ද යාළුවත් එක්ක කතා කරන්න ඕනේ කියලා තමයි ඒ conversation එකට අදාළ sentences සහ phrases තමයි මම අද මේ lesson එකේදී කියලා දෙන්නේ. ඒ small talk එකකට අවශ්‍ය වෙන conversation මොනවාද sentences මොනවාද කියන එක තමයි මේ lesson එකෙන් අද කතා කරන්නේ. ඉතින් මේක ඔයාලට ගොඩාක් important වෙයි. ඔයාලා beginner කෙනෙක් නම් ඒ වගේම intermediate level student කෙනෙක් නම්. So I hope you guys will wait with me till the end of this lesson. Let's go to the lesson. මුලින්ම අපිට කියන්න පුළුවන් hi nice to meet you. Hi nice to meet you. මේක ගොඩක් වෙලාවට දැන් ඔයාලා දන්නවනේ hi nice to meet you කියලා කියන්නේ hi ඔයාව මුණ ගැහිම සතුටක්. මට හරි සතුටුයි ඔයාව මුණ ගැහිම සම්බන්ධව. එතකොට මෙතන ගොඩක් වෙලාවට natives ලා මේක කියද්දි hi nice to meet you. මෙතන meet කියලා අර t අකුර මෙයාලා pronounce කරන ගොඩාක් අඩුයි natives ලා යාලා කියයි සමහර විට Hi, nice to meet you. Nice to meet you. Nice to meet you. ඔය විදිහට තමයි යාළුවා pronounce කරන්නේ. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් lovely to finally meet you. Lovely to finally meet you. Lovely to finally meet you. අවසානයේදී ඔයාව හම්බ වුණ එක ගැන හරිම සතුටක් තියෙන්නේ. මෙතන මේ lovely කියන වචනය ගොඩාක් වෙලාවට British accent එකේදී British accent එකක් තියෙන natives ලා ගොඩාක් භාවිතා කරනවා වැඩි. ඉතින් British accent එකේ ගොඩාක් නිතරම භාවිතා වන වචනයක් තමයි මේ lovely කියලා කියන්නේ. දැන් ගොඩක් වෙලාවට අපි car එකක් දැක්කහම අපි කියනනේ wow it's a beautiful car. ඒක හරි ලස්සන car එකක්. හැබැයි British කෙනෙක් ඒ car එක දැක්කොත් එයාලා කියන්නේ it's a lovely car. Lovely car. It's a lovely dress. It's a beautiful dress කියලා අපි කියනකොට එයාලා කියන්නේ it's a lovely dress. ඉතින් ඔයාලටත් ඕනනම් අර native කෙනෙක් වගේ sound කරන්න ඔයාලටත් පුළුවන් beautiful වෙනුවට ඔයාලටත් කියන්න පුළුවන් hey it's a lovely dress. Oh my god it's lovely. It's beautiful වෙනුවට it's lovely. ඊගාවට ඔයාලට අහන්න පුළුවන් how are you doing? How are you doing? ඔයාලට කොහමද? How are you වෙනුවට ඔයාලට පුළුවන් අහන්න how are you doing කියලා. How are you doing? ඊට පස්සේ යාළුවා reply එකක් දෙයි I'm doing good. I'm doing good. එහෙමත් නැත්නම් I'm good. I'm good. මේ විදිහට ඔයාලට ඒකට respond එක දෙන්න පුළුවන්. ප්‍රතිචාරය පිළිතුරු දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට අහන්න පුළුවන් කාත් එක්කද ඔයා මේ වැකේෂන් එක ගත කරන්න ආවේ කියලා. අපිට අහන්න පුළුවන් with whom did you come to spend the vacation? With whom did you come to spend the vacation? කාත් එක්කද ඔයා වැකේෂන් එක spend කරන්න ආවේ? එතකොට එයා කියයි with my wife. මගේ wife එක්ක. එහෙමත් නැත්නම් with my husband. මගේ husband එක්ක. එහෙමත් නැත්නම් with my sister. මගේ sister එක්ක. with my family. මගේ පවුලේ අයත් එක්ක. එයා ඊට පස්සේ මැරි කරපු කෙනෙක් නම් with my wife එහෙමත් නැත්නම් with my husband මගේ husband එක මගේ wife එක කියලා කිව්වොත් ඔයාලට අහන්න පුළුවන් how long have you been married? ඔයා කොච්චර කල් වෙනවද මැරි කරලා? How long have you been married? ඊට පස්සේ ඒකට reply එක ආදෙයි I've been එහෙමත් නැත්නම් I have been. I have been එහෙමත් නැත්නම් I've been. I have connect කරලා තමයි අපි I've කියලා කියන්නේ. I've been married for 5 years. මම බැඳලා අවුරුදු 5ක්. I've been married for 5 years. දැන් foreigner කෙනෙක්නේ අපේ ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඔයාලට අහන්න පුළුවන් how are you finding it here? How are you finding it here? කොහොමද ඔයාට මෙහෙ? How are you finding it here? අපි ඒක අහන්නේ how are you finding it here කියලා. How are you finding it here? How are you finding it here? ඊට පස්සේ යාට පුළුවන් කියන්න මෙන්න මේ විදියට It's a bit scorching here. It's a bit scorching here කියලා කියන්නේ it's a bit hot කියන එක. Scorching කියන්නේ hot කියන එක තමයි රස්නේ කියන එකට. ගොඩාක් දැඩි රස්නයක් නම් අපිට scorching කියලා කියන්න පුළුවන්. It's a bit scorching here. ටිකක් දරා ගන්න බැරි රස්නයක් මෙහි තියෙනවා and is different from the weather where I live. ඒ වගේම මේ කාලගුණය මම ජීවත් වුණු ප්‍රදේශයත් එක්ක වෙනස්.
is different from the weather where I live. මම ජීවත් වෙන පැත්තත් එක්ක මේ කාලගුණය ටිකක් වෙනස්. But I love traveling. නමුත් මම travel කරන්න හරිම ආසයි and hope to enjoy with my wife. එහෙමත් නැත්නම් hope to enjoy with my family. මගේ ආවේ wife එක්ක නම් hope to enjoy with my wife. මගේ wife එක්ක මම enjoy වෙන්න බලාපොරොත්තු වෙනවා. enjoy කරන්න බලාපොරොත්තු වෙනවා. මගේ family එකත් එක්ක නම් ආවේ I hope to enjoy with my family. මම මගේ පවුලේ අයත් එක්ක enjoy කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් නිකම්ම කතා කර ඉන්නේ නැතුව අපි කොහේ හරි රෙස්ටොරන්ට් එකකට ගිහිල්ලා කමු කියලා කියන්න පුළුවන් නේද? ඔයාලට කියන්න පුළුවන් I know an Indian restaurant which is close from here. මම දන්නවා හොඳ Indian restaurant එකක් මෙතන ඉඳන් හරි ළඟයි. Let's go there and eat while chatting. අපි එතනට ගිහිල්ලා කමු කතා කරන ගමන්. ඊට පස්සේ ඔයාලා ඒ ගෙනාපු සජෙෂන් එකට එයා කැමති නම් එයා කියයි yeah sure. ඔව් හරි. ඇත්තටම අපි එතනට යමු. yeah sure. එහෙමත් නැත්නම් එයාලා කියයි oh sorry අනේ සමා වෙන්න I have a very tight schedule today. I have a very tight schedule today. මට අද හරිම tight schedule එකක් තමයි තියෙන්නේ. මම අද හරිම busy. Thank you for inviting. invite කරාට මට කෑමකට ආරාධනා කරාට ගොඩක් ස්තුතියි. Thank you for inviting me. ඉතින් මේ වගේ ඔයාලට polite වෙලා එයා කරපු suggestion එක ප්‍රතික්ෂේප කරන්න අවශ්‍ය නම් එහෙම ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕනනම් අහන්න පුළුවන් මේ විදිහට Is this your first time visiting Sri Lanka? Is this your first time visiting Sri Lanka? මේක ඔයාගේ පළමු වෙන අවස්ථාවද ශ්‍රී ලංකාව බලන්න ආපු? ඊට පස්සේ එයා කියයි සමහර විට එයා ආපු පළවෙනි අවස්ථාව නම් මේක එයා කියයි yeah this is my first time. ඔව් මේක තමයි මගේ first time එක. එහෙමත් නැත්නම් අපිට අර elaborate කරලා කියනවා නම් එයා කියයි සමහර විට yeah ඔව් this was in my list. මේක මගේ list එකේ තිබුණා. This was in my list. But unfortunately, I couldn't come to visit Sri Lanka early. නමුත් අවසනාවන්ත ලෙස මට ශ්‍රී ලංකාව බලන්න එන්න බැරි වුණා කලින්. So this is my first time. ඉතින් මේක තමයි මගේ first time එක. ඔයාට අහන්න පුළුවන් එයා කරන වැඩ ගැන මොනවද එයා කරන්නේ කියලා. Where do you work? ඔයා කොහෙද වැඩ කරන්නේ කියලා අහන්න පුළුවන්. ඊට පස්සේ මෙහෙම කිව්වොත් I carry my own business කිව්වොත් මම මගේ business එකක් carry කරගෙන යනවා. එක දිගට කරගෙන යනවා. ඒ කියන්නේ මම මගේ business එකක් කරගෙන යනවා. I carry my own business. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් wow that's cool. wow that's cool. ඒක හරි ෂෝක්. It's nice වෙනකොට ඔයාලට කියන්න පුළුවන් that's very cool. එහෙම නැත්නම් that's so cool. That's cool. wow that's cool. Then you are your own boss. එහෙනම් ඔයා තමයි ඔයාගේම boss. Then you are your own boss. And you have freedom and everything. ඒ වගේම ඔයාට නිදහස තියෙනවා හැමදේම තියෙනවා because you are your own boss. අර කාගේවත් යටතේ වැඩ කරන්න ඕනේ නැහැ. Then you have freedom and everything. ඔයාට freedom තියෙනවා හැමදේම තියෙනවා as you are your own boss. ඔයා තමයි ඔයාගේම boss නිසා ඔයාට මේ freedom එක තියෙනවා කියලා අපිට පොඩ්ඩක් අර elaborate කරලා අපේ emotions කතා කරන්න පුළුවන්. සමහර විට දැන් where do you work කියලා අහුවහම එයා කියයි I work in an office. මම office එකක තමයි වැඩ කරන්නේ. ඊට පස්සේ ඔයාලට අහන්න පුළුවන් is it your dream job? ඒක ඔයා dream කරගෙන හිටපු job එකද? Is it your dream job? ඊට පස්සේ එයා සමහර විට කියයි එයා ටිකක් job එකත් එක්ක satisfy නැත්තම් සෑහීමකටපත් වෙන්නේ නැත්තම් ඒ job එකෙන් එයා කියයි no it's not my dream job. නෑ ඒක මගේ dream job එක නෙමෙයි. But I had to work there. නමුත් මට සිද්ධ වුණා ඒකේ වැඩ කරන්න because you know we need money to sustain our livelihood. ඉතින් ඔයා දන්නවා අපිට ජීවත් වෙන්න නම් සල්ලි ඕන. ඒ නිසා මට එතන වැඩ කරන්න වුණා කියලා කියන්නත් පුළුවන්. මේ විදිහට ඔයාලට අර අදාළ ඔයාලගේ සිචුේෂන් එකට අදාළ ෆ්‍රේස් එක අදාළ සෙන්ටෙන්ස් එක යොදලා ඔයාලට පුළුවන් එලැබරේට් කරලා ඔයාලගේ ඉමෝෂන්ස් කියනවත් එක්කම කන්වර්සේෂන් එකකට මඟ පාද ගන්න ඕන. ඔයාලා නිතරම ක්වෙස්චන්ස් අහන්න ඕනේ. ඒ වගේම හොඳ එලැබරේට් ආන්සර්ස් දෙන්න ඕන. දෙදෙනෙක් අතර තියෙන කන්වර්සේෂන් එක ටිකක් දුරට අරගෙන යන්න නම්. දැන් එයා කියනවානේ මට එතන වැඩ කරන්න උනා හේතුව ඔයා දන්නවනේ සල්ලි ඕන මේ දවස්වල. එහෙම කියනවානේ. එතකොට එයාගේ අර ජොබ් එකේ තියෙන dissatisfaction එක satisfy නැති බව එයා ජොබ් එකෙන් සෑහීමකටපත් වෙන්නේ නැහැ කියලානේ කියන්නේ. එතකොට ඔයාලට කියන්න පුළුවන් I hope you will soon find a more satisfied job. I hope you will soon find a more satisfied job. මම හිතනවා ඔයා ඉක්මනින්ම ඔයාට සෑහීමකටපත් වෙන්න පුළුවන් ජොබ් එකක් හොයාගනි කියලා. I hope මම හිතනවා. ඊට පස්සේ යන්න හදනකොට ඔයාලට කියන්න පුළුවන් එහෙමත් නැත්නම් එයාලා සමහර විට කියයි oh it's time to leave now. Oh, it's time to leave now. Oh, දැන් නම් leave වෙන්න වෙලාව හරි. It's time to leave now. It's so nice to meet you. ගොඩාක් සතුටුයි මට ආව හම්බුන එක ගැන. ඔයාලට ඊට පස්සේ conversation එක ඉවර කරන්න පුළුවන්.
I'd love to see you again. I would love to see you කියන එක අපිට කියන්න පුළුවන් I would වෙනුවට I'd love to see you again. I'd love to see you again. I would love to see you again. Bye කියලා conversation එක අවසන් කරන්න පුළුවන් ඔයාට. ඉතින් මේ conversation එකේදී මම භාවිතා කරපු sentences ඔයාලා නිතර practice කරන්න. small talk එකකදී ඔයාලට නිතරම අවශ්‍ය වෙන sentences කීපයක් තමයි මෙතන මම lesson එකෙන් අද කියලා දුන්නේ. So I hope this lesson will be really important for you. Let me know your ideas and thoughts in the comment section. You know, I love to read your comments. So guys, bye. Lots of love for you.